ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් යාළුවෝ හැමෝම අද වීඩියෝෙන් කියලා දෙන්නේ කොහොමද ඔඩියෝ ක්ලිප් දෙකක් එකට මර්ජ් කරගන්නේ කියලා. මම කලින් වීඩියෝෙන් කියලා දුන්නා කොහොමද පැටර්න් දෙකක් එකට මර්ජ් කරගන්නේ කියලා. ඉතින් ඒ වගේ අද පෙන්නන්නම් කොහොමද ඔඩියෝ දෙකක් එකට මර්ජ් කරගන්නේ කියලා. ඉතින් මම කලින් ගත්ත පැටර්න් දෙකම ඔඩියෝ ක්ලිප් දෙකක් විදිහට මෙතනට කන්වර්ට් කරන් තියෙනවා. පැටර්න් කොහොමද ඔඩියෝ ක්ලිප් විදිහට කන්වර්ට් කරන්නේ, ඒ වගේම ඔඩියෝ ක්ලිප් කොහොමද පැටර්න් විදිහට කන්වර්ට් කරන්නේ කියලා මම කලින් වීඩියෝ එකකින් කියලා දුන්නා. ඉතින් ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් දැන් උඩින් යනවා. ඔයාලා බලුවේ නැත්නම් ඒක බලලා එන්න. ඉතින් මම කලින් පැටර්න් දෙක මේ විදිහට කන්වර්ට් කරලා තියෙන්නේ. අපි පොඩ්ඩක් අහලා බලමු. හරි ඔය තමයි මේ ඔඩියෝ ක්ලිප් දෙක තියෙන්නේ. දැන් මේ ඔඩියෝ ක්ලිප් දෙක මම එකට මර්ජ් කරගන්න යන්නේ. ඉතින් මේක අවශ්‍ය තැනට ඉස්සෙල්ලා දාගමු. හරි මෙතනට තමයි මෙලඩි එක සෙට්. මෙතනට තමයි සෙට් වෙන්නේ. හරි අවශ්‍ය විදිහට දාගෙන ඊට පස්සේ මේක රයිට් ක්ලික් කරලා මේක දෙනවා මර්ජ් ක්ලිප් කියලා. මෙන්න මේ මර්ජ් ක්ලිප් එක ක්ලික් කරාම මේ දෙයකට මර්ජ් වෙනවා. හරි ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. ඉතින් මේ ඔඩියෝ ක්ලිප් දෙකම සෙට් වෙන්න ඕන විදිහට මම ආපහු තියලා මෙන්න මෙහෙම ට්‍රැක් එක රයිට් ක්ලික් කරලා consolidate track කියන එකට යනවා. ඒකට ගියහම මේ විදිහට දෙනවා from track start from song start. මේකේ මම track start එක දෙනවා. song start එක දුන්නොත් එහෙම අපේ සම්පූර්ණ playlist එකේම තියෙන song එක තමයි එන්නේ. දැන් මෙතන මේ දෙක විතරක් හින්දා මෙතනට වෙනකන් තමයි. track start කියන්නේ ඒ අදාළ track එකේ තියෙන දුර විතරක්. හරි ඒකේ මම මේක දෙනවා. දුන්නාම මේ විදිහට ඩයලොග් බොක්ස් එකක් එනවා. අපේ ඔඩියෝ ෆයිල් එක එහෙම නැත්නම් අපේ ඔඩියෝ ක්ලිප් එක මර්ජ් වෙලා එන ඔඩියෝ ක්ලිප් එකේ quality එක, bit depth එක, ඒ වගේම resampling quality එක, ඒ වගේ දේවල් අහලා ඉතින් ඒ detail ටික අවශ්‍ය විදිහට දීලා මේකේ start එක දෙන්න. start එක දුන්නාම මේ විදිහට තනි ඔඩියෝ ක්ලිප් එකක් විදිහට මේක මර්ජ් වෙනවා. අර ඔඩියෝ ක්ලිප් දෙකම තමයි එකට මර්ජ් වෙලා තියෙනවා වලට පේනවා. දැන් මේ දෙක මියුට් වෙලා තනි එකක් විදිහට ඇවිල්ලා තියෙනවා මෙතනට. දැන් මේකේ consolidate track කරන එකේ වෙනස තමයි මේකේ merge clip දුන්නාම එකපාරින්ම මේ දෙක එකට merge වෙලා එනවා. අපි දන්නේ නැහැ මොන quality එකකින් ආවද මොන bit depth එකෙන් ආවද කිසිම දෙයක්. හැබැයි මේකේ අපි consolidate track එකක් විදිහට දුන්නොත් එහෙම අපිටම තෝරගන්න පුළුවන් bit depth එක මොකද්ද, resampling quality එක මොකද්ද, මොනෝද ස්ටීරියෝද මොකද්ද කියලා අපිටම තෝරගෙන මේක merge කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි consolidate කරන එකේ වාසිය. ඉතින් ඒ හින්දා කලින් දුන්න ඩීටේල් වලින් ගැන කලින් අපි පාවිච්චි කරලා තියෙන ඩීටේල් වලට අනුව මර්ජ් කරගන්න ඕන කෙලින් මර්ජ් ක්ලිප් එකකට දෙන්න. එහෙම නැත්නම් consolidate track එකෙන් දීලා ඔයාලට අවශ්‍ය විදිහට මර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඔඩියෝ ක්ලිප් දෙක මේක පැටර්න් එකක් විදිහට මර්ජ් කරපු හැටි ගැන මම කලින් වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකේ ලින්ක් එක දැන් උඩින් යනවා. ඒකත් බලන්න. ඒකේ තිබ්බ පැටර්න් දෙකම තමයි මම ඔඩියෝ එකක් විදිහට කන්වර්ට් කරලා මෙතෙන් අරන් තියෙන්නේ. ඉතින් ඔහොම තමයි ඔඩියෝ ක්ලිප් දෙකක් එකට මර්ජ් කරගන්නේ. ඉතින් අද වීඩියෝ එකේ මට ඔයාලට කියලා දෙන්න ඕනේ මෙන්න මේ ක්‍රමේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒකම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් තව වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.